සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයා මේ එකතු වෙලා ඉන්නේ නිමේෂ් ඇකඩමි YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්නේ ගොඩක්ම වටිනා කියන මාතෘකාවක් ගැන. ඒ තමයි ඔයාලට සමහරට මොන හරි භාෂාවකින් තියෙන මැසේජ් එකක්, එහෙම නැත්නම් වෙබ්සයිට් එකක තියෙන වචන ගොඩක්, එහෙම නැත්නම් තාම මොන හරි වගේ යාළුවෙක් කියවන දෙයක්, අන්න ඒ වගේ දෙයක් ඔයාලට කියව ගන්න ඕන වෙලා ඇති. උදාහරණයක් විදිහට මම ගන්නම්. මට දැන් හිතෙනවා සින්දුවක තියෙන දේවල් ගැන විස්තර ටිකක් වෙබ්සයිට් එකකින් හොයාගන්න. අන්නේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලද්දි අන්නේ වෙබ්සයිට් එකේ තියෙන ඉංග්‍රීසියෙන් අන්නේ මැසේජ් එක මට එහෙම නැත්නම් ඒ වෙබ්සයිට් එකේ තියෙන දේවල් මට කියව ගන්න අමාරුයි. ඔයාලට සමහරට ගොඩක් ක්‍රම හිතෙනවා ඇති මේ කියව ගන්න විදි. ඒක ලේසිම ක්‍රමයක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ. ඒ තමයි ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ තියෙන වචන කොට උඩ එක සැරයක් ටච් කරන් ඉන්න. ටච් කරන් හිටිය ගමන් අපිට කැමති භාෂාවකට ඒක හදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඉංග්‍රීසියේ තියෙන මැසේජ් එක මට ඕන වෙනවා සිංහලට හදා ගන්න. මම ඒක කරන්නේ මෙහෙමයි. මැසේජ් තියෙන එකට ගියා. මැසේජ් එක උඩ ටච් කරන් හිටිය ගමන් ඒක සිංහලට හැදෙනවා. මෙන්න මේ වගේ දෙයක් තමයි මේ වීඩියෝ එකේ දෙන්නේ. මේක ගොඩක්ම ඉක්මනින් ඔයාලට කරගන්න පුළුවන් වෙන ඉඳ ඔයාගේ වැඩත් ඉතුරු වෙනවා. ඒ වගේම මේකෙන් ඔයාලට ගොඩක් දේවල් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට කවුරු හරි මට ඉංග්‍රීසියෙන් මැසේජ් එකක් කියවනවා. මට මේ මැසේජ් එක තේරුම් ගන්න පුළුවන් මේ ක්‍රමේ හරහා. ඒ වගේම තේරුම් ගන්න මට පුළුවන් ඕන්න එයාට එයාගේ භාෂාවෙන් එයාට ආයෙත් මැසේජ් එකක් යවන්න. මෙන්න මේ වගේ ගොඩක් මේ වීඩියෝ එක බලලා ඉවර වෙද්දි ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙනවා. වැඩි කතාවක් නැතුව මේක ගැන සම්පූර්ණයෙන් බලමු. මේක කරන්න අපි මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Play Store කියන app එකට යන්න ඕනේ. මම ෆෝන් එකේ Play Store කියන app එකට යන්න මෙන්න මේ විදිහට. පළවෙනි සැරේ Play Store කියන app එක ටච් කරාම මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. ටික වෙලාවක් ඉන්න ඕනේ. ඔයා ඊළඟට ගන්න ඕනේ Google Translate කියන මෙන්න මේ app එක. සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ app එක මම කලින්ම දැනන් හිටියේ කියලා. ඇත්තට මේ app එකේ තියෙන බාහිර පේන දෙයක් ගැන නෙමෙයි කියන්නේ. මේක ඇතුලේ තියෙන සුපිරිම setting එකක් ගැන. හරි එහෙනම් මුලින්ම මේ app එක ඔයා download කරලා ඉවර වෙලා install කරගන්න. මගේ මේ වෙද්දි download කරලා ඉවර වෙලා හින්දා තමයි මෙතන open කියලා තියෙන්නේ. මම මේ open කියන එක උඩ එක සැරයක් touch කරන්න. මෙන්න මේ විදිහට. open කියන එක සැරයක් touch කරපු ගමන් පළවෙනි සැරේ මේ app එක open වෙන්නේ මෙන්න මේ විදිහට. අපි ටික වෙලාවක් ඉන්න ඕනේ. ඊළඟට මෙන්න මේ වගේ එකක් එනවා. මේකේ පළවෙනියෙන්ම තියෙනවා මෙතන your primary language. අන්න ඒකේ English කියලා තමයි තියෙන්නේ. ඒක වෙනස් කරන්න එපා. ඊට පස්සේ පල්ලෙහා තව තියෙනවා language එකක් දාන්න. අන්න ඒකට මේ එහා පැත්තේ ත්‍රිකෝණ ලකුණ. අන්නේ ත්‍රිකෝණ ලකුණ උඩ එක සැරයක් touch කරන්න. මෙන්න මේ විදිහට. මේක ටච් කරලා ඔයාලට පුළුවන් කැමති භාෂාවක් දාගන්න. මම මේකට සිංහල දාගන්න. මොකද මට සිංහල තමයි ඕන වෙන්නේ. මම සිංහල භාෂාව තෝරන්නම් මේකේ. ඔයාලට පුළුවන් මේක උඩට පල්ලෙහාට කරලා සිංහල භාෂාව තෝරන්න. ඔයාලට පේන වෙද්දි මෙතන සිංහල කියලා තියෙනවා. මෙන්න මේ සිංහල කියන කුඩ එක සැරයක් ටච් කරන්න. ඔයාගේ අණුව වෙනස් වෙනවා. ඒ කියන්නේ ඔයාලට කැමති භාෂාවක් දාගන්න පුළුවන්. මම සිංහල කියන කුඩ එක සැරයක් ටච් කරා. ටච් කරපු ගමන් මෙන්න මේ වගේ එකක් එන්නේ. ඒකේ ඔයාලට පල්ලෙහා පේනවා පිනිසර්ට් කියලා තියෙනවා. එතකොට තමයි මේකේ තියෙන setting හැම එකම save වෙන්නේ. මම මේ පිනිසර්ට් කියන එක touch කරන්න. මේක touch කරපු ගමන් මෙන්න මේ වගේ එකකට තමයි එන්නේ. මම මේක පොඩ්ඩක් back කරන්න. back කරාම ඔයාලට පේනවා සාමාන්‍ය Google Translate එක ඇතුළට යන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට දැන් මේකෙන් තවත් දේවල් කරන්න පුළුවන්. මම ඒ ගැන කියන්නේ නැහැ. මොකද ගොඩක් දෙනෙක් මේ ගැන දන්නේ නැති. මොකද මේ app එක ගොඩක් කල් ලැබිලා හින්දා. හරි එහෙනම් මම දැන් කියන්නම් touch කරන් ඉඳලා කොහොමද සිංහල භාෂාවට හරි වෙනත් භාෂාවකට හරි හදාගන්නේ කියලා. ඒ ගැන තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඒක කරන්නේ මෙහෙමයි. ඔයාලට පේනවා උඩ Google Translate කියලා තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. මෙන්න මේ විදිහට. මම ඒක උඩ ටච් කරන්නම්. ඒක ටච් කරපු ගමන් මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මේකේ ඔයාලට පේනවා setting කියලා icon එකක් තියෙනවා. අන්නේ setting කියන icon එක උඩ එක සැරයක් ටච් කරන්න. මම ඒක ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මෙන්න මේ වගේ page එකකට තමයි එන්නේ. මේකේ ඔයාලට පේනවා උඩ tap to translate. සමහර අයගේ මේක නැති වෙන්න පුළුවන්. අන්න එහෙම කාගේ හරි tap to translate කියන එක නැත්තම් ඔයාලට පුළුවන් ඔයාගේ Play Store කියන app එකට ගිහිල්ලා මේ app එක update කරගන්න. update කරපු ගමන් මෙන්න මේක එනවා. මම දැන් මේ tap to translate කියන කුඩ එක සැරයක් touch කරන්න. මෙන්න මේ විදිහට. ඒක touch කරපු ගමන් මේ වගේ එකට එනවා. මේකේ ඔයාලට පේනවා උඩම තියෙනවා enable කියලා. අන්නේ enable කියන එක එහා පැත්තේ තියෙනවා tick ලකුණක්. අන්නේ tick ලකුණ උඩ touch කරන්න. එතකොට තමයි මේක enable වෙන්නේ. මම මේ tick ලකුණ උඩ touch කරන්න. මෙන්න මේ විදිහට touch කරා. ඔයාලට පුළුවන් මේක කැමති විදිහට ටච් කරලා හදාගන්න. මේ පල්ලෙහා තියෙනවත් වෙනස් කරගන්න පුළුවන්. මට දැන් මේවා වෙනස් කරන්න ඕන වෙන්නේ නැහැ. මම ඒකින්ද මේ app එකෙන් back වෙන්නම්. ඔයාලට පුළුවන් මේකෙන් එළියට යන්න. එළියට ගිහිල්ලා මම දැන් කරලා පෙන්නන්න. මට ආපු මැසේජ් එක මම වෙනත් භාෂාවකට හදාගෙන. ඒක කරන්නේ මෙහෙමයි. මම මගේ මැසේජ් වලට යන්න. මැසේජ් වලට ගිහිල්ලා මම මේ මැසේජ් එක තෝරගන්න මේ පළවෙනි මැසේජ් එක. ඒකේ තියෙනවා මේ dear customer remaining data balance of you anytime bundle is MBCI. මෙන්න මේක. මට මේක ඕනේ සිංහලට හරව ගන්න. මට මේක තේරෙන්නේ නැහැ. අන්න ඒක මම සිංහලට හරව ගන්න මෙහෙමයි. මේ මැසේජ් එක උඩ ටච් කරන් ඉන්නවා. මෙන්න මෙහෙම ටච් කරන් හිටියාම
මෙන්න මේ වගේ එකක් එනවා. සමහර අයගේ වෙනස් විදියට මේක තියෙනවා. ඔයාලට ඊළඟට තියෙන්නේ copy test කියන එක මෙන්න මේක උඩට එක සැරයක් ටච් කරන එක. ඔයාගේ වෙනස් විදියට තියෙනවා නම් ඒක බය වෙන්න එපා. ඔයාගෙත් copy කරගන්න විතරයි ඕනේ. ඔයාලට මේ මැසේජ් වලම විතරක් නෙවෙයි. ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකක උනත් මේක කරගන්න. මම මේ copy test කියන කොට එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරපු ගමන් මේ අයින එකක් එනවා. මම ඒක උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරපු ගමන් මෙන්න මේ වගේ එකට එන්නේ. සමහර අයක මේක වෙනස් විදියට පෙන්වන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා මේ පළවෙනි උඩ තියෙන භාෂාව මෙන්න මේක. මේක ඉංග්‍රීසි විදියටම තියාගන්න. මේක පළවෙනි සැරේ විතරයි හදන්න ඕනේ. දෙවෙනි සැරේ ඉඳන් ලේසියම මේක හදා ගන්න පුළුවන්. පළවෙනි එක ඉංග්‍රීසිම තියලා දෙවෙනි එක ඒ කියන්නේ අර සිලෙක්ට් කරන භාෂාව අනුව ඔයා චීන එකක් තියෙනවා නම් ඒ කියන්නේ චීන භාෂාවෙන් තියෙන ලිපියක් ඔයාලා සිංහලට හදා ගන්න ඕන නම් මේ උඩ තියෙන ඉංග්‍රීසි කියන එකට ඔයා චීන භාෂාව සිලෙක්ට් කරන්න. අන්න ඒ වගේ මගේ දැන් ඉංග්‍රීසි එකක් තියෙන ඉඳන් මම මේ පල්ලෙහා තියෙනවා තව ඉංග්‍රීසි කියලා. අන්න ඒකට සිංහල කියන එක දාන්න ඕනේ. එතකොට තමයි මේක සිංහලට හැරෙන්නේ. ඒ කියන්නේ ඔයා කැමති භාෂාවට මම මේ ත්‍රිකෝණ ලකුණ ටච් කරලා මේකෙන් සිංහල හොයන්න. මේ උඩම සිංහල කියලා තියෙනවා. අන්න ඒ සිංහල කියන එකට එක සැරයක් ටච් කරන්න. ටච් කරපු ගමන්ම ඔටෝම මෙතන වැටෙනවා. ඔයාලට පේනවා ඇති හිතවත් ගනුදෙනු කරු ඔබගේ ඕනෑම වෙලාවක ඉතුරු වෙ ඇති. මෙන්න මේ විදිහට. සිංහලෙන් හැමදේම ඇවිල්ලා. ඒ වගේ වෙනත් භාෂාවකින් යන්නේ තියෙනවා. ඔයාලට කැමති විදිහට මේක හදා ගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඔයා මගේ channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරලා මාව subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක touch කරන්න. එතකොට තමයි මම අලුතෙන්ම දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකක හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.